හරි යාළුවනේ, මේක තමයි මං ගත්තු අලුත්ම ගත්තු බබල් එක. ඉතින් බබල් එක ගත්තාම මේක හැමතැනම වගේ ගන්න තියෙනවා. මං මේ ටොමේ කඩේකින් ගත්තේ. ඉතින් මේක ගැන විස්තර බැලුවොත් මේ විදිහට තමයි අපි බබල් එකේ ෆොටෝ එකක් මේ හැරින් අපිට බලා ගන්න පුළුවන්. එතකොට අපිට මේකට මේන් මයික් එකක් තියෙනවා කියලා තියෙනවා. එතකොට යටින් ගත්තාම මේ විස්තර ටිකක් සඳහන් කරලා තියෙනවා. ඉතින් ඔහොම ගත්තාම පැත්තෙන් බලුවම පොඩි විස්තර ටිකක් තියෙනවා. ඉතින් මේ පැත්ත එහෙමම තමයි. උඩ පැක් එක කඩලා බලමු අපි. අපි මේක ඔහොම පැත්තකින් තියමු. මේ විදිහට තමයි අපේ බබල් එක පේන්න තියෙන්නේ. අපි එහෙනම් මේක අරන් එමු.